ඉතින් Microsoft එකෙන් Windows 11 announce කළාට පස්සේ මම ඔයගලන්ට වීඩියෝ සීරීස් එකක්ම කළා මේ Windows 11 ගැන සවිස්තරාත්මකව විස්තර සහිතව. ඉතින් එතනදී මම කියලා දුන්නා ඔයා ගාව මේ වෙද්දි තියෙන Windows 10 කම්පියුටර් එක Windows 11 වලට අප්ග්‍රේඩ් කරගන්න විදිය. ඒ වගේම ඔයා ගාව මේ වෙලේ තියෙන හොර කොපි එකක් නම් කොහොමද මේක ඔරිජිනලි ඇක්ටිවේට් කරගන්න කියන එක. ඒ වගේම දැන් ඔයා ගාව තියෙන කම්පියුටර් එක Windows 11 වලට කම්පැටිබල් නැත්නම් එහෙම නැත්නම් ඒකට අවශ්‍ය මිනිමම් සිස්ටම් රික්වයර්මන්ට් ඔයාගේ කම්පියුටරේ නැත්නම් ඒවා බයිපාස් කරලා කොහොමද Windows 11 ඉන්ස්ටෝල් කරගන්නේ කියන එක. ඉතින් මේ හැම වෙලාවෙම මම ඕගොල්ලන්ගේ කම්පියුටර් වලට ඉන්ස්ටෝල් කළා සහ මම දැනටත් ඉන්ස්ටෝල් කරලා පාවිච්චි කරන්නේ Windows 11 වල එළියට ආපු developer versions. මොකද commercially තාම රිලීස් කරලා නැති හින්දා. ඉතින් ඕගොල්ලෝ ගොඩ දෙනෙක් මට මැසේජ් කළා වගේ මගේ හැම වීඩියෝ එකේම කමෙන්ට්ස් වල මට බලා ගන්න පුළුවන් වුණා මේකේ කවද්ද බීටා version එකක් එන්නේ. එහෙම නැත්නම් මේක කවද්ද commercially රිලීස් කරන්නේ. මේක original software එකක් විදිහට අපිට download කරගන්න පුළුවන් වෙන්නේ කවද්ද කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාට හැම ප්‍රශ්නයකටම උත්තර හම්බ වෙයි. ඉතින් ඒ විතරක් නෙමෙයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට සහ හයි ස්කූල් ස්ටුඩන්ට්ස් වලට විතරක් ගන්න පුළුවන් වෙන විශේෂ වාසියක්. ඔයගොල්ලෝ මොන තරාතිරමක ඉන්න කෙනෙක් වුණත් ඔයගොල්ලෝ කියන්නේ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වුණත් නැතත් ගන්නේ කොහොමද කියන එක මම මේ වීඩියෝ එක ඇතුළත කියලා දෙනවා. ඒකෙන් හින්දා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් ඒ වගේම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ special discount එකක් වගේ දේවල් release වෙච්ච ගමන් ඔයා ගාවටම ගෙන්න ගන්න පල්ලෙහා තියෙන subscribe button එක රතු පාටයි නම් එකපාරක් click කරන්න. ඉතින් ඔයා යූස් කරන කම්පියුටර් එකේ ඔයා පාවිච්චි කරන software හොර විදියට එහෙම නැත්නම් crack version, patch version වගේ දේවල් පාවිච්චි කරන හොඳ නැත්තේ ඇයි කියලා ඔයගොල්ලෝ දැනටමත් දන්නවා. මම ඒකට උදාහරණත් එක්ක වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් වගේම Windows 11 ගැන මම කරපු වීඩියෝස් ඔක්කොම මෙන්න මෙතන playlist එකක් දාලා දෙනවා. ඒ playlist එකෙන් ඔයාට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මම ඒ වේදී කියලා දුන්නා ඔයා photographer කෙනෙක් වගේ නම් බැරි වෙලා හරි ransomware එකක් ඇවිල්ලා ෆොටෝ ටිකක් එහෙම encrypt වුණොත් එහෙම ඔයාට 10 ගාණක් ගෙවන්න සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. ඩොලර් වලින් ඩොලර් 10 ගාණක් ගෙවන්න සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. මේවා අපව ඔරිජිනල් තත්ත්වයට පත් කරගන්න. ඉතින් ඒක හින්දා ඊට වඩා ගොඩක් ලේසි ඔරිජිනල් softwares පාවිච්චි කරන එක. ඉතින් මේ විදිහට ඔරිජිනල් software පාවිච්චි කරන එකේ වටිනාකම ගැන ඔයගොල්ලන්ට කිව්වට මේ ඔරිජිනල් software එකක් ගන්න අපිට විශාල මුදලක් වැය වෙනවා. ගොඩක් වෙලාවට අපි device එකක් ගන්නවා හා සමාන මුදලක් වෙනවා මේ softwares ඔරිජිනල් විදිහට ගන්න ගියොත්. ඉතින් මේකට solution එකක් විදිහට තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා තියෙනවා university students ලට school students ලට විතරක් හම්බ වෙන විශේෂ offer එකක්. මේ software වලට හම්බ වෙන මිල අඩු කිරීමක් කොහොමද ඔයගොල්ලෝ මොන තත්ත්වයක ඉන්න කෙනෙක් වුණත් ගන්න කියලා. එහෙනම් යමු ස්ක්‍රීන් රෙකෝඩර් එකට. ඉතින් මම ඉන්නේ දැන් මගේ කම්පියුටර් එකේ. ඉතින් මගේ කම්පියුටර් එකේ තියෙන Windows ගැන විස්තර බලා ගන්න නම් this PC කියන icon එක උඩ right click කරලා properties වලට ගියාට පස්සේ මෙන්න මෙතනින් පල්ලෙහාටම ගිහලා about කියන section එකට ගියාම Windows specifications යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මං ගාව තියෙන Windows edition එක වෙන්නේ Windows 11 Pro කියන edition එක. ඊට පස්සේ ඒකේ version එක වෙන්නේ 21H2 කියන version එක. ඊට පස්සේ මේක install කරපු දිනේ තියෙනවා. ඒ වගේම OS build number එකක් තියෙනවා. ඉතින් මේ මං ගාව තියෙන Windows 11 එක original version එකක් කියලා බලා ගන්න ඔයා මෙන්න මෙතන system කියන එක click කරලා මෙන්න මෙතනින් activation කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ activation status කියන එක active කියලා තියෙනවා. ඒ වගේම මෙතන දාලා තියෙනවා Windows is activated with a digital license linked to your Microsoft account කියලා. ඉතින් මං මේ වෙද්දි install කරගෙන තියෙන්නේ developer version එකක්. ඉතින් මේ developer version එකක් කියන එක බලන්න Windows update වලට ගිහිල්ලා මෙන්න මෙතන insider program වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මම මේ වෙද්දි ඉන්නේ insider settings වල div කියන channel එකේ කියලා. ඉතින් මේ හැම දෙයක් ගැන මම වීඩියෝ කරලා තියෙනවා. කොහොමද div channel එකට දාන්නේ? කොහොමද developer channel එකෙන් insider preview එකක් install කරගන්නේ? එහෙම නැත්නම් ඔයා ගාව තියෙන ඕනෙම computer එකකට Windows 11 install කරන්නේ කොහොමද වගේ details ගොඩාක් එක මම වීඩියෝ ගොඩාක් කරලා දෙනවා. ඉතින් මේ හැම දෙයකටම අදාළ link එක මෙන්න මෙතන උඩින් YouTube card එකක් විදිහට මම දාලා තියන්නම්. ඉතින් ඒ වගේම මගේ කම්පියුටරේ තියෙන Microsoft Word වගේ Microsoft product එකක් open කළත් ඉතින් ඒකට ගිහිල්ලා ඉවරලා එන්නේ ඒකේ account කියන section එකට ගියාම මට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මම subscription එකක් විදිහට Microsoft Original Office 365 application එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ විදිහට original software සල්ලි වියදම් කරලා ගන්න හේතුව තමයි මගේ කම්පියුටර් එකට එන ransomware වලින් අවදානමක් එනවා නම් එහෙම නැත්නම් වෙන යම් හෝ මොනවා හරි දෙයකින් අවදානමක්
එනවා නම් අන්නේ අවදානමෙන් මිදෙන එක. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මගෙන් කමෙන්ට් කළා සහ ගොඩක් අය මැසේජ් කළා තහ ප්‍රශ්නයක් තමයි Windows 11 developer version එක දාගන්න බයයි. අපි ගොඩක් වැදගත් වැඩ කරනවා. ඉතින් ඒකින්ද Windows 11 වල commercial release එකක් එන්නේ කවදා වගේ වෙයිද කියලා. ඉතින් ඒකට ගොඩක් වෙලාවට Microsoft එකෙන් hint එකක් දීලා තියෙනවා. මෙන්න මේක 2021 ඔක්තෝබර් මාසයේ වගේ වෙද්දී release වෙයි කියලා. ඉතින් ඒක මේ විදිහට මේ website එකේ web search එකකින් එහෙම නැත්නම් search engine වලින් විතරක් මේ Twitter එකට ගියොත් Windows official account එකෙන් tweet වලට reply කරලා පවතිනවා later in 2021 එක. කියන්නේ 2021 අන්තිමට වගේ මේ Windows 11 commercial release එකක් එළියට එනවා කියලා. ඉතින් මේ විදිහේ commercial release එකක් එළියට එනවා නම් ඔයා දැන් කරගන්න ඕනේ ඔයාගාව තියෙන Windows 10 version එක ඔරිජිනල් විදිහට ඇක්ටිව් කරලා තිබ්බොත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ අලුතෙන්ම එන Windows 11 වලට අප්ඩේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Windows 11 වලට අප්ඩේට් කරන්න ඔයාගාව අදහසක් නැත්නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ තියෙන Windows 10 එක ඔරිජිනල් එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. එතකොට ඔයාලට ransomware එන ප්‍රශ්න, virus එන ප්‍රශ්න, සමහර software හරියට වැඩ කරන්නේ නැති ප්‍රශ්න වගේ හැමදේම මගේ ඇරිලා යයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මතක ඇති මම මීට කලින් වෙබ්සයිට් එකක් ගැන රිවිව් එකක් කළා. මෙන්න මේ gvgmall.com කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේකට දාලා link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ සයිට් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා back to school tech කියලා මේ වෙබ්සයිට් එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මොකද්ද මේකට හේතුව? මේ back to school කියලා ඒගොල්ලෝ අලුත්ම ඉවෙන්ට් එකක් ඕගනයිස් කරලා තියෙනවා කියලා මට ඊමේල් එකක් එවුවා. ඉතින් මේ back to school කියලා කියන්නේ දැන් ශ්‍රී ලංකාව වගේ අපේ රටවල නම් අපිට නිවාඩු හම්බ වෙන්නේ අප්‍රේල් අවුරුද්දට නිවාඩු හම්බ වෙනවා, අගෝස්තු ආයි නිවාඩුවක් හම්බ වෙනවා, දෙසැම්බර් නිවාඩුවක් හම්බ වෙනවානේ. හැබැයි ටිකක් යුරෝපියානු රටවල US වගේ countries වල summer break එක කියලා break එකක් හම්බ වෙනවා. ඒක මාස දෙකක් විතර දිගයි. ඉතින් ඒක මැයි මාසේ ජූනි මාසේ වගේ දිගටම හම්බ වෙන break එකක්. මේ summer එකට හම්බ වෙන break එක. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ගේ අලුත් පාසල් වාරය එහෙම නැත්නම් අලුත් පාසල් අවුරුද්ද පටන් ගන්නෙ අගෝස්තු වල සහ සැප්තැම්බර් වල. ඉතින් මෙන්න මේ කතන්දරේ හින්දා අලුතෙන්ම ඉස්කෝල වලට ඇතුල් වෙන්නේ අගෝස්තු සහ සැප්තැම්බර් මාසවල. අලුතෙන්ම ඉස්කෝලේ සීනියර් ග්‍රේඩ් එකට යන අය වගේ හැමෝම තමන්ගේ ස්කූල් ඉයර් එක පටන් ගන්න අගෝස්තු සහ සැප්තැම්බර් මාසවල. ඉතින් මෙන්න මේක හින්දා දැන් ඉස්සරහට එන්නේ අගෝස්තු මාසනේ. දැන් අද මේ වීඩියෝ එක පබ්ලිෂ් වෙන්නේ අගෝස්තු 1 වෙනිදා. ඉතින් මේ අගෝස්තු මාසනේ හැමෝම ඉස්කෝල වලට යන්න පටන් ගන්නෙ. ඉතින් ඒගොල්ලන්ට තමන් අරගෙන යද්දී ලැප්ටොප් එක ඔරිජිනල් software වලින් ඔරිජිනල් software දාගෙන යන්න තමයි මෙන්න මේ back to school කියලා විශේෂ ප්‍රොමෝෂන් ඉවෙන්ට් එකක් මේගොල්ලෝ ඕගනයිස් කරලා තියෙන්නේ. ඉතින් ඒකට යන්න නම් මම පළලා ඩිස්ක්‍රිප්ෂන් එකේ back to school link එක දාලා තියෙනවා. ඉතින් මෙතනින් ක්ලික් කරලාත් යන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ back to school event එකට යන්න පුළුවන්. ඉතින් ඒකේ කියලා තියෙනවා බොහොම පැහැදිලිව අගෝස්තු 5 වෙනිදා ඉඳලා සැප්තැම්බර් 1 වෙනිදා වෙනකන් මෙන්න මේ event එක ක්‍රියාත්මකයි කියලා. ඉතින් මේ event එකේදී ඔයගලන්ට Windows 10 Professional, Windows 10 Home, ඊට පස්සේ Microsoft Office ගන්නවා නම් 2016, 19 වගේ version. ඊට පස්සේ Windows 10 OEM නැතුව retail keys වලට යනවා නම් ඒවා ටිකක් ගණන් වැඩියට. ඊට පස්සේ ඔය දෙකම එකට ගන්නවා නම් package එකක් විදියට. ඊට පස්සේ networking වගේ ඉගෙන ගන්න කෙනෙකුට Windows Server වගේ software ගන්නවා නම් ඒවට අදාළ original software ගන්න. ඊට පස්සේ විශේෂයෙන්ම තව project management වගේ ඉගෙන ගන්න කෙනෙකුට Windows Project Professional සහ මෙන්න මේ වගේ තවත් software මිලදී ගන්න පුළුවන්. මේ හැම එකක්ම ඔරිජිනල් software. ඉතින් මේ ඔරිජිනල් software අගෝස්තු 5 වෙනිදා ඉඳලා කියනවනේ ඩිස්කවුන්ට් හම්බෙන්නේ. හැබැයි ඒගොල්ලෝ මට දාපු ඊමේල් එකේ විදිහට අගෝස්තු 1 වෙනිදා ඉඳලම ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේවා පර්චේස් කරන්න පුළුවන් කමක් තියෙනවා. විශේෂ ඩිස්කවුන්ට් එකක්. ඉතින් මම මීට කලින් කරපු වීඩියෝස් වල 120යි මේගොල්ලෝ ඩිස්කවුන්ට් එකක් මට කෝඩ් එකක් හදලා දුන්නේ DW20 කියලා. හැබැයි මේකෙදී ඒගොල්ලෝ මට DW30 කියලා ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එකක් හදලා දීලා තියෙනවා. ඉතින් ඒ කෝඩ් එකෙන් 130ක ඩිස්කවුන්ට් එක මේ හැමදේම මිලදී ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේකට අගෝස්තු 5 වෙනිදා වෙනකම් බලන් ඉන්න ඕනේ නැහැ. මගේ ඩිස්කවුන්ට් කෝඩ් එක අගෝස්තු 1 වෙනිදා. ඒ කියන්නේ අද ඉඳලම වැඩ කරනවා. ඉතින් අපි යමු Windows 10 Pro කීයකට. ඉතින් මෙතන $19යි නේ පෙන්නන්නේ. buy it now කියන එකට යන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේ account එකක් හදාගන්න නැත්නම් Google එකෙන් වගේ log වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් $19ක් වෙන්නවා. කිසිම ප්‍රශ්නයක් නැතුව බය නැතුව ටයිප් කරන්න DW30 කියලා. ඉතින් DW30 කියන්නේ 130ක විතර ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. මේක ඇප්ලයි කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් $19ට තිබිච්ච එක $13ක් විතර වෙනකන් මිල අඩු වෙලා $5.82ක්ම මිල අඩු වුණා. ඉතින් මේ තියෙන්නේ බොහොම සෑහෙන සාධාරණ ප්‍රයිස් එකක් Windows 10 ඔරිජිනල් කී එකකට. ඉතින් මේ Windows 10 ඔරිජිනල් කී එක පාවිච්චි කරලා ඔයාලට කැමති නම් Windows 11 ඇක්ටිව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් තියෙන 10 එක ඇක්ටිව් කරගෙන ඒක 11 වලට
අප්ඩේට් කරගන්නත් පුළුවන්කම දෙන්න. ඉතින් ඊට පස්සේ මම මෙතන යනවා proceed to checkout කියන section එකට. ඉතින් proceed to checkout වලට ගියාට පස්සේ ඔයා ගාව PayPal account එකක් තියෙනවා නම් ඔයාලට PayPal පාවිච්චි කරලා මේක ගෙවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගාව තියෙන්නේ කාඩ් එකක් නම් ඔයාලට FastPay පාවිච්චි කරලා කාඩ් පේමන්ට් එකක් විදිහට මේකට අදාළ මෙන්න මේ $13ට තව 7 ගාණක් එකතු වෙලා $14ක් විතර වෙලා තියෙනවා. මේක ගෙවලා ඔයාලට මේ Windows key එක ඔයාගේ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා key එකක් purchase කළාට පස්සේ ඔයාලට email එකක් එනවා. ඒ email එක කරා ආවිල්ලා ඔයාලට key එක අරගෙන ඔයාගේ computer එක activate කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ Windows key නේ. ඉතින් මම මෙතනින් යන්න Microsoft Office 2019 කියන original version එකට. ඉතින් මේක $59ක් $60ක් විතර වෙනවා. ඉතින් $60ක් කියලා කියන ටිකක් ලොකු මුදලක් නේ ලංකාවේ මුදලින් ගත්තොත්. $59.99 USD අපි කන්වර්ට් කරමු LKR වලට. LKR වලට කන්වර්ට් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 11000 ගාණක්. කියන ආසන්න වශයෙන් රුපියල් 12000ක් විතර ගෙවන්න ඕනේ. ඕගොල්ලෝ මේක $60කට මිලදී ගන්නවා නම්. හැබැයි ඉතින් ඕගොල්ලන්ට මේ summer break එකෙන් පස්සේ back to school event එකේදී මෙන්න මෙතනින් buy it now කියන එකට යන්න. buy it now කියන එකට ගිහලා මෙතෙන්ට DW30 කියන special discount code එක apply කරන්න. ඉතින් ඒක apply කරාට පස්සේ මේ $59.99 තිබිච්ච එක $41ක් වෙනකන් මිල අඩු වෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට $41කට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් $41ක් කියන්නේ ඔයාගෙන් $18ක්ම මේගොල්ලෝ අඩු කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට Microsoft Office original version එක ඔයාගේ computer එකට active කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මම ආයෙත් ඉන්නේ back to school sale එකේ. ඉතින් මේ sale එකේදී මම කලින් කිව්වා වගේ Windows 10 original version එහෙම නැත්නම් Microsoft Office version ඒ වගේම ඔයා මේ දෙකම එක සැරේ ගන්නවා නම් ඔයාලට පොඩි පැකේජ් එකක් වගේ මේගොල්ලෝ හදලා දීලා තියෙනවා $52ක් වගේ කරලා. දැන් මෙතන 59ට මේක විකුණනවා. මෙතන 16 නේ මේ 16 33යි මේක 19යි වෙන වෙනම ගන්න ඕනේ නැහැ. $52කට තනි පැකේජ් එකක් හදලා දීලා තිනවා. ඔයාලට ඔයාගේ කම්පියුටරේ තියෙන Windows සහ Office කියන දෙකම එක සැරේ originally active කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයා තවත් Windows server වගේ ඒවා ගන්නවා නම් ඒවත් බොහොම අඩු මිලට තියෙනවා. ඒ වගේම project management වලට project professional වගේ software ගන්නවා නම් ඒවත් මේ වගේ මිල ගණන් වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකකටම අර DW30 කියන discount code එක වැඩ කරනවා. ඔයා විශේෂයෙන්ම මතක තියාගන්න ඕනි කාරණාව තමයි සැප්තැම්බර් 1 වෙනිදා වෙනකන් විතරයි මේක වැඩ කරන්නේ. ඉතින් අපි දැන් ඉන්නේ අගෝස්තු 1 වෙනිදා. ඉතින් අගෝස්තු සම්පූර්ණ මාසෙම ඔයාට තියෙනවා මේක ගැන හිතලා මේක purchase කරනවා නම් purchase කරන්න. ඉතින් ඊට පස්සේ මේ DW30 කියන discount code එක වැඩ කළත් ඒකෙන් 130ක discount එකක් හම්බෙන්නේ නැහැ. 120ක discount එකක් තමයි හම්බෙන්නේ. ඉතින් කිසිම හදිසියක් නැහැ. මාසයක් තියෙනවා හිතලා බලලා තීරණය කරන්න. හිතලා බලලා මේ වගේ original software එකක් ඔයාගේ computer එකට දාගන්න වැඩ කරන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මේ වීඩියෝ එකේදී කතා කළේ කොහොමද original keys ගොඩක් මිල අඩුවට ගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරපු හැම දෙයක් ගැනම විශේෂයෙන්ම අර back to school sale එකට අදාළ link එක, ඒ වගේම Windows 10 Office වලට අදාළ links ඔක්කොම පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් මේ description එකේ තියෙන links පාවිච්චි කරලා ඔයගලන්ට පුළුවන්කමක් තියෙනවා ගිහිල්ලා DW30 කියන special discount code එක පාවිච්චි කරලා ඒ වට්ටමත් එක්කම මේ key එකක් මිලට ගන්න. ඉතින් key එකක් මිලට ගත්තොත් පල්ලෙහා comment එකක් දාගෙන යන්න. ඒ වගේම මතක තියාගන්න DW30 කියන discount code එකට 130ක් discount හම්බ වෙන්නේ සැප්තැම්බර් මාසේ 1 වෙනිදා වෙනකන් විතරයි. ඉතින් සම්පූර්ණ මාසයක්ම තියෙනවා. මම කලින් screen record එකේදී කිව්වා වගේ කල්පනා කරලා බලලා ගන්නවා නම් ඔයාට purchase කරන්න මාසයක් කාලය තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ බලුවට. තවත් මේ වගේ වීඩියෝක් අරගෙන ඉක්මනට එන්නම්.